Hi, welcome to YK Travel Tales YouTube channel. අපි මේ ඇවිල්ලා තියෙන්නේ ජපානයේ තියෙන නරා කෙන් වල පිහිටා තියෙන ඩියර් පාක් එකට. ඉතින් නරා කිව්වහම හැමෝටම ජපානයේ ඉන්න හැමෝටම මතක් වෙන්නේ මේ ඩියර් පාක් එක තමයි. ජපානයේ වින්ටර් එකේ මුල්ම කාලේ තමයි අපි මේ පාක් එක බලන්න මේ ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ යාළුවෝ ටික බලන්න ආසාවෙන් තමයි අද අපි නම් ඉතින් මෙතනට ආවේ. එතකොට මේ තියෙන්නේ මේ කෝඑන් එකේම තියෙන තෝදයිජි කියන ටෙම්පල් එකක්. මේ වින්ටර් එක පටන් ගන්න කාලෙ හින්දා ඕගොල්ලන්ට පේනවත් ඇති ගස්වල කොළ නැහැ. කොළ සේරම වැටිලා තියෙන්නේ. මේ අතර ඉතින් අපි ෆොටෝස් ටිකක් ගන්නත් අමතක කළේ නෑ. ඒ වලින් ටිකකුත් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ඒ කෝඑන් එකේම පාක් එකේම විව් එක. ගොඩාක් ලොකු ඒරියා එකක් තියෙනවා ඒ පාක් එකේ. ඉතින් කන්න දේවල් ගන්න පුළුවන්. ඒ වගේම එදා ඇත්තටම ගොඩක් සෙනඟ අඩු දවසක තමයි අපි මේ පාක් එක බලන්න ගියේ. ඉතින් අද ඉඳලා අපි බලන්න ගිය බලන්න යන ලස්සන තැන් චූටි චූටි මෙමරීස් විදිහට වීඩියෝස් හදලා ගේන්න හිතුවා. ඉතින් මේ වීඩියෝ එක දැකලා බලපු ඔයාලට thank you..